ඕකේ. ඊළඟ කතාව තමයි අපි දැන් පළවෙනි ඉස්සෙල්ලා එකේ කරේ මේ ඕකේ මේකේ කතා කරේ ජනාධිපති ඉන්නවා අගමැති ඉන්නවා ඇමතිවරු 3 දෙනයි කවුන්සිල් මැන්ඩර්ස්ලා 25යි ඔක්කොම 30යි ඊට පස්සේ සුප්‍රීම කෝට් එකේ ඉන්නව වෙනම ඔය කෝට් සිස්ටම් එක ගැන මම ඉස්සෙල්ලා කතා කරා බැල ඒක ගැන පොඩ්ඩක් බලන්න ඕකේ දැන් අපි කතා කරමු මම මේක සිංහලෙන් සහ ඉංග්‍රීසියෙන් දෙකම දැම්මා ඉතින් ඉංග්‍රීසි එක තියෙනවා සිංහල තියෙනවා ඕකේ දැන් අපි කතා කරන්නේ ඒ අදාළ ඇමතිවරු 3 දෙනාට මොනවද තියෙන විෂයන් right වැඩියෙන් විස්තර කරන්න නැතුව මම කෙලින්ම වැඩේට යනවා ඕකේ ආරක්ෂක ඇමතිවරු of course හමුදා බුද්ධ්‍යංශ මෙතන දැන් එක දෙයක් මම කතා කරන බුද්ධ්‍යංශ කියන එක. ඔය ගොඩක් රටවල් පොඩි රටවල් වල බුද්ධ්‍යංශ කියන දේ සෑහෙන වැදගත් විෂයක්. military and intelligence ගොඩක් දැන් අලුතෙන් ඔය digital government එකේ intelligence කියන එක intelligence is very important topic. They give more priority for the intelligence, not only military. Okay, and then of course police, border control, ඊළඟට immigration එක, පොලිසිය, ඊළඟට ස්වභාවික border control, natural resources. ස්වභාවික කියන්නේ natural resources. දැන් ඕවනම් දැන් තියෙන ඔයගොල්ලන්ගේ ලංකාවේ නම් ඕවා මම දන්නේ මිනිස්ට්‍රි කීයකට තියෙනවද මන් දන්නේ. නමුත් ඇත්තටම එක කතන්දරයයි තියෙන්නේ. ඔය ලෑන්ඩ් එක තමයි අපි ලෑන්ඩ් සර්වේ එකක් කරේ ඩිජිටල් ලෑන්ඩ් සර්වේ එකක් කරේ ඕකට තමයි. right? ඔක්කොම තියෙන ස්වභාවික සම්පත් දියැලි ගංගා කැලෑ ඔක්කොම ඩිජිටයිස් වෙලා ඒක ආරක්ෂක අමාත්‍යාංශයට තමයි එමුතිට යටතේ තමයි තියෙන්නේ. ඒගොල්ලන්ට ඕන විදියට එහෙම හසුරවන්න බැරිය. ඒ අවශ්‍ය ප්‍රොජෙක්ට් තියෙනවා නම් ටුවරිසම් හරි සයිට් සීයින් රෙක්‍රියේෂනල් ඒවා කරන්න පුළුවන්. නමුත් ඒක වෙන්නේ ආරක්ෂක අමාත්‍යාංශය යටතේ. ඊළඟට agriculture and food. දැන් මේ දවස්වල ඉතින් ඕක අමුතුවෙන් පැහැදිලි කරන්න දෙයක් නැහැ නේ. කැම නැහැනේ ඉතින්. ඒකත් රාष्ट्रीय ආරක්ෂාවට සම්බන්ධයි. ඊළඟට සෞඛ්‍ය, COVID ආරක්ෂාවට සම්බන්ධයි. power energy ආරක්ෂාවට සම්බන්ධයි. ඊළඟට rehabilitation prison එක. දැන් prison මම පළවෙනි එකේම පැහැදිලි කරානේ. මේ ලංකාවේ prison කියලා જાතියක් නැත. okay ඔක්කොම ඉලෙක්ට්‍රොනික සිස්ටම් එකෙන් තමයි ඔය සුළු අපරාධ වලට අහුවෙච්ච කට්ටිය පාලනය වෙන්නේ. ඊළඟට බලාපරාධ කෙලිම දූපතකට දාලා මොනවාද ෆාම් එකේ වැඩ කරගෙන කෑම කාගෙන යන්න ඕනේ. okay ඊළඟට civil aviation and shipping now ports ඒ ඔක්කොම ආරක්ෂක ඇමතිට තමයි යන්නේ. defense under ministry of defense. ඊළඟට telecommunication media internet also under ministry of defense. So ඒ ඔක්කොම intelligence කියන එකට සම්බන්ධයි. border control shipping or intelligence වලට කියන සම්බන්ධය. කවුද එන්නේ කවුද යන්නේ මොනවද කරන්නේ ඒ ඔක්කොම automatically digitally report වෙනවා. ඊළඟට disaster management ආපදා කල්පනාකරණය. ඊළඟට scientific research ඒ අදාළ ලංකාවේ මොකද්ද පරමාණු මොකද්ද ඒකුත් තියෙනවනේ එහෙත් වැඩක් වෙනවද දන්නේ නැහැ කතාව තියෙනවා. නමුත් මේක එහෙම නෙමෙයි මෙහෙ එහෙම නෙමෙයි scientific research ඔක්කොම institute under Ministry of Defense. So they need to achieve certain goals, they need to conduct certain projects. Otherwise no need to give money, but definitely under Ministry of Defense there are a lot of projects. Development of military equipment, development of agricultural equipment, කෘෂි කාර්මික තාක්ෂණය දියුණු කරන ඒවා, ඊළඟ මිලිටරි තාක්ෂණය දියුණු කරන ඒවා, ස්වභාවික සම්පත් කොහොමද ප්‍රොටෙක්ට් කරන්නේ ඒව තමයි ඔය රිසර්ච් ඇන්ඩ් ඩෙවලොප්මන්ට් ඩිපාර්ට්මන්ට් එකේ ඒ අදාළ ඒජන්සි වල ඉන්න කට්ටියට දෙන්නේ. නැත්නම් මේ මාස් එකට යන්නේ කොහොමද කියලා ඕවා වෙන ඒවා නෙවෙයි. ඒවත් එක තැනක තියෙනවා. නමුත් ඒක නෙවෙයි මේ මූලිකව වෙන්න ඕන වැඩ. right? ඊළඟට එහෙමයි. ඊළඟට තියෙනවා ඉන්ටර්නැෂනල් සිකියුරිටි. රටින් පිට වෙන දේවල් ගැන හොයලා බලලා ඒකත් ඉන්ටෙලිජන්ස් වලට සම්බන්ධයි. ඒකට වෙනම ආයතනයක් තියෙනවා මේ ලංකාවේ.
ඔයගොල්ලෝ ලංකාවේ රටින් පිට එන ඔය ටීවී එකෙන් බලන්නේ. මේ ලංකාවේ එහෙම නෙමෙයි. අපේ ලංකාවේ ඒකට වෙනම කට්ටියක් ඉන්නවා. ඒ රටවල් වල අපේ එම්බසි වල ඒගොල්ලෝ රිපෝට් කරනවා. ඒවා ඉන්ටෙලිජන්ස් රිපෝට් කරනවා. ලංකාවේ කට්ටිය ගිහිල්ලා කරලා තියෙන දේවල් සහ කරන දේවල් ඊළඟට පිට රටින් එනවා. ඒක ඉන්ටෙලිජන්ස් නෙට්වර්ක් එකට සම්බන්ධයි. ඒවා ඉෆෙක්ට් වෙන්නේ කොහොමද? ඒවා ඉෆෙක්ට් වෙන්නේ කොහොමද කියන එක සහ ඒවයින් වාසි ගන්නෙත් කොහොමද? දැන් ඔය ලංකාවේ තෙල් නැහැ කියන දඟලන වෙලාවේ නැව් 100ක් විතර තියෙනවා දැන් මුහුදේ පාවි රුසියානු නැව් තෙල් බා ගන්න විදියක් නැතුව. right? තෙල් බා ගන්න විදියක් නැහැනේ. ඉතින් දැන් මෙච්චර ගේම් දෙන කට්ටිය ලංකාවේ ඕකට ගේම දී ගන්න බෑනේ. right? ඒ අර ඉතින් ඔක්කොම ගහලා හංගගෙන ඔක්කොම ටික කරගන්න පුළුවන්. නමුත් මේ වැඩේට කරගන්න බෑ. ඉතින් ඒ රට ඇතුලේ ප්‍රශ්න. ඒ කියන්නේ අපේ කට්ටිය ගේම දෙන එකත් ඕන වෙලාවට කරගන්න විදියක් නැහැ. ඒක වෙලා තියෙන්නේ. right? okay. ඊළඟට අවසාන කාරණේ තමයි ආරක්ෂක අමාත්‍යාංශයට තියෙන්නේ ස්පේස් අභ්‍යවකාශය. දැන් අභ්‍යවකාශය කියලා කියන්නේ මේ රොකට් හන්දට යවනේවයි රොකට් වෙන ග්‍රහ ලෝකයට යන්නේව නෙවෙයි. ඒකත් එක මාතෘකාවක්. ඒ නෙවෙයි මේකේ කතා කරන්නේ සැටලයිට්. ඒක අදාළ උපකරණ අභ්‍යාසයෙන් ස්පේස් එකේ තියෙන උපකරණ අදාළ ලංකාවට අදාළ උපකරණ ඒවා පාලනය කරන ඒවා සහ ඒවායේ ආරක්ෂාව ඒ ඔක්කොම ආරක්ෂක අමාත්‍යාංශය තමයි තියෙන්නේ. යන්නේ 14ක් තියෙනවා. ඊළඟට යනවා internal minister of interior internal right. එයාට මොනවද ආර්ථිකය සහ සල්ලි මූල්‍ය ඒ බැංකු ඒ ඔක්කොම අර සල්ලි කතා ඩිජිටල් මනි කතාව ඔක්කොම එයාට තමයි ආйти. ඊළඟ business development කියලා කතාවක් තියෙනවා. ඒ රජයේ එක කොටසක් හැම බිස්නස් එකක් වෙනම ඒගොල්ලෝ හොයලා බලලා ඒවා ඩෙවලොප් වෙනවාද ඒවයි ටාගට් තියනවාද ඒක කම්ප්ලයන්ස් එකක් තියෙනවා. ඔය රතු පාටි මම දාලා තියෙනවා ඒක අන්තිමට කියන්න. ඊළඟට of course education and sports දෙකක් නේ. දැන් ඔයගොල්ලෝ ලංකාවේ දෙකක් නේ තියෙන්නේ. අපේ එහෙම නැහැ. අපේ එකයි. අධ්‍යාපනය සහ ක්‍රීඩාව ඉස්කෝලේම තමයි පටන් ගන්න. ඒ ඉස්කෝලේ නම් මේගොල්ලෝ ඒක පාවිච්චි වෙලා ඒ විදිහට තමයි ෆලෝ අප් වෙන්නේ. ඊළඟට යනවා සංස්කෘතික ආගම. දෙකක් නැහැ. එම ගමන එක මිනිස්ට්‍රියක් යටතේ ඒ අදාළ කට්ටියට අදාළ වැඩ කටයුතු කරගන්න පල්ලි රෙජිස්ටර් වෙන්න ඕන, පන්සල් රෙජිස්ටර් වෙන්න ඕන, ඒ පූජකයෝ රෙජිස්ටර් වෙන්න ඕන, ඒවයි දෙන්න ඩොනේෂන් සල්ලි අනේනේ ඔක්කොම හොයලා බලන්න ඕන. හොයලා බලනවා ඒකනේ ඉන්වල් රෙවෙනියු එකේ ටැක්ස් ඩිපාර්ට්මන්ට් එකේ ඒ ඔක්කොම නිකන් අරගෙන මේ එහෙම බෑ. හරි ඒවා ඔක්කොම පාලනය වෙනවා. ඕකේ. ඔය හාමුදුරුවෝ කාර් 10 15 තියන් ඉන්නකොට ඒවා අහුවෙනවා අනිවාර්යෙන්. එහෙම බෑ. ඕකේ. ඊළඟට ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් පාරවල් හදන ඒවා, බිල්ඩින් හදන ඒවා ඒ ඔක්කොම එකට අදාළයි. ඊළඟ සෝෂියල් සර්විස් ෆැන්ෂන් කට්ටිය ඊළඟට හොස්පිටල් වලට තියෙනවනේ වෙල්ෆෙයාර් කටයුතු තියෙනවනේ. ඩිසෙබිලිටි කට්ටිය ඒගොල්ලෝ ඊළඟට වෙටරන්ස් හමුදාවල විශ්‍රාම ගිහපු කට්ටිය ඔක්කොම බලන්නේ ඒවට සහ අදාළ දේවල්. ඕකේ. ඊළඟට environment පරිසරයට අදාළ දේවල්, transport and ශ්‍රම සංවර්ධනය. ශ්‍රම සංවර්ධනය is a labor, Ministry of Labor. කම්කරු දෙපාර්තමේන්තුවේ නීති වීති ඔක්කොම බලනවා. right. ඊළඟට foreign ministry එකට මොනවද තියෙන්නේ? with external affairs. ඒගොල්ලන්ට of course හැම රටත් එක්කම සම්බන්ධ වෙන්න ඕන. මේ අපේ ලංකාවේ රට ලෝකේ තියෙන හැම රටක් එක්කම සම්බන්ධ වෙලා අඩුම තරමේ එක්කෙනෙක් හරි ඉන්නවා රජයෙන් ඒ foreign ministries වල වැඩ කරන්න. දැන් පරණ කතාව තියෙන්නේ මෙච්චරයි අපිට එම්බසි තියෙන අපි වැඩ කරන්න මේ ලෝකේ කට්ටියත් එක්ක එහෙම කතාවක් නැහැ. මේ හැම රටකම තියෙනවා. ඔය රටවල් හැටියට පිළිගත්ත නොගත් රටවලත් අඩුම තරමේ එක නියෝජිතෙක් හරි කීප දෙනෙක් හරි ඉන්නවා ලංකාවේ වැඩේ කරන. ඒකට හේතුව තමයි business development. ඒ රටවල් වල එක එක ප්‍රශ්න තියෙන්න පුළුවන්. ගහ ගන්නවා, මරා ගන්නවා. ඉතින් කොයි රටේද ඕව නැත්තේ? ඒක ඉතින් අපිට අදාළ නැහැනේ. ඒ අදාළ තියෙන රජයක් කියලා එකක් තියෙනවා නම් මොකක් හරි එකක් තියෙනවනේ හැම රටකම. ඒගොල්ලොත් එක වැඩ කරන්න එක්කෙනෙක් හරි දෙන්නෙක් හරි ඉන්නවා. right. ඒක රට ඉතින් සමහර රටවල් තියෙනවා ඉතින් එහෙම කරන්න බැරි එකක් දෙයක් තියෙනවා. right. දැනට නම් සූඩානේ වගේ කියලා කියමුකෝ. නම් සූඩානෙත් ආණ්ඩුවක් තියෙනවානේ. නමුත් පවතින පිළිගත හැකි ආණ්ඩුවක් තියෙන හැම රටකම අපේ වැඩ යනවා. මොනවා හරි බිස්නස් එකක් හරි මොකක් හරි එකක් වෙනවා. right. ගන්න කන්සියුලර්, එම්බසි සර්විස්, වීසා ගන්න ඒවා ඒ ටික කරනවා.
පිටරට යන්නේන කට්ටිය ආයේ මං කිව්වේ මුලින්ම මේක අහුවෙනවනේ ඒක මේගොල්ලන් තමයි ඒකෙන් රට යනවා නම් රට එනවා නම් එතන වෙන්නේ මොනවද ඒ ඔක්කොම මේගොල්ලන්ගේ අතින් තමයි බැලෙන්නේ මේ ඇමතිගේ අමාත්‍යාංශයෙන් ඊළඟට තියෙනවා ඉන්වෙස්ට්මන්ට් ඩෙවලොප්මන්ට් මේ හැම රටකම ඉන්න කට්ටියට ටොපික් ටාගට් එකක් තියෙනවා මෙන්න මේ ප්‍රොජෙක්ට් එක ගේන්න අඩුම තමයි තියෙන. එතකොට ඒගොල්ලන්ටත් අතරේ තරගයක් තියෙනවා. කවුද ගොඩක් ඉන්වෙස්ට්මන්ට් අපේ ලංකාවට ගේන්නේ. අන්තිම එක තමයි tourism and recreation. නෝදාශී පාක් හදන ඒවා, beach develop කරන ඒවා, event arrange කරන ඒවා, ඒ ඔක්කොම එක තමයි වෙන්නේ. දැන් මේ අමාත්‍යාංශවලින් මොනවද වෙන්නේ? මේ අමාත්‍යාංශවලින් තමයි ඒ අදාළ ප්‍රොජෙක්ට් මම කිව්වනේ මේකේ මේ council members-ලා ප්‍රොජෙක්ට් කරන්න ඕන කියලා. මේ අදාළ විෂයන්ට අදාළ ඒගොල්ලෝ ප්‍රොජෙක්ට් කරන්න ඕන. මොනවා හරි තමුන් අපිටම එක්ස්පීරියන්ස් තියනවා එහෙම කෙනෙක් කියලා. එහෙනම් ඒ අදාළ ප්‍රොජෙක්ට් කරනවා. ඒ අදාළ ප්‍රොජෙක්ට් ඔක්කොම පළවෙනි එක තමයි ඒකට පොලිසි හදලා ප්‍රතිපත්ති හදලා නීති ඔක්කොම බලලා ඒ ප්‍රොජෙක්ට් අප්‍රූව් කරන එක තමයි මේගොල්ලන්ගේ පළවෙනි ජොබ් එක. අර පනත් අනපනත් මෙහෙ නෙවෙයිනේ පනත් අනපනත් වෙන්නේ අගමැතිතුමාගේ යටතේ ඒගොල්ලෝ තමයි ඒක බලාගන්නේ. නමුත් මේගොල්ලන්ගේ ජොබ් එක කියලා ප්‍රොජෙක්ට් මැනේජ්මන්ට්. ඒ 25 members-ලා ප්‍රොපෝස් කරන ප්‍රොජෙක්ට් ඉවැලුවේට් කරලා ඒවයි රට අදාළ දේවල් කරන්න ඕන. ඊළඟට ඒවයි බජට් එක අංක 2 ඇවිල්ලා ඒ සල්ලි යන්නේ නේ ඒගොල්ලෝ බලන්න ඕන. ඊළඟට ඒවට ප්‍රොජෙක්ට් ප්ලෑන් එක, ප්‍රෝග්‍රස් එක, කාර්ය සාධනය ඒවට වෙන්න ඕන දේවල් පර්මිට් අරේන්ජ් කරන ඒවා ඒ මෙතනින් තමයි වෙන්නේ. right? ඊළඟට ඔය කල්ලා හරියන්නේ ඊළඟට ඉන්ටර්නල් ඔඩිට් කරන්න ඕන. මේ අමාත්‍යාංශ වල ඉන්න කට්ටිය ඇවිල්ලා ගොඩක් ඉන්නේ ඔඩිටර්ස්ලා. සිස්ටම් එකේ යනකොට ඉතින් ඒ තැන් වලින් කට්ටිය එළියට පනින්න හදන ඒවා කොහොම හරි ඉතින් අනිවාර්යෙන් මොනවා හරි වෙයිනේ. ඒ වෙන ඒවා අල්ලන එක තමයි මේගොල්ලන්ගේ ජොබ්. ඊළඟට කම්ප්ලයන්ස් එක කියන්නේ ක්වොලිටි එක. දැන් බිල්ඩින් එකක් හදනවා නම් පාරක් හදනවා නම් ප්‍රොජෙක්ට් එකක් හදනවා නම් මේගොල්ලන්ගෙන් තමයි ගිහිල්ලා ඉන්ස්පෙක්ට් වෙන්නේ. ඒ ඉන්ස්පෙක්ට් කරන අතරේ මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් ඒවා වෙනවා නම් ඒකට ඒවයින් කරෙක්ටිව් ඇක්ෂන් ගන්න ඕන, හදන්න ඕන. ඒවා තමයි මේ මෙතනින් වෙන්නේ. ඒතර දැන් මෙතන මොකක්ද වෙලා තියෙන්නේ මේ ඩිජිටල් සිස්ටම් එකේ හරි අතරමැදිව ඉන්න ටික ඔක්කොම ටික අයින් වෙලා තියෙන්නේ. හරි. එතකොට මේ ඉන්න අමාත්‍යාංශ තුනේ ඉන්න කට්ටිය ඇවිල්ලා ඔඩිටර්ස්ලා ඉන්නේ. මේ කෙටි ලෙවල් එකක් ඉන්න ඩිරෙක්ටර් කෙනෙක් ඉන්නවා, මැනේජර් කෙනෙක් ඉන්නවා, නිකම්ම ඇමති සහ ඔඩිටර් නෙමෙයි. රටක්නේ. එහෙම බෑ. ඊළඟ කතාව තමයි ටර්ම් ලිමිට්ස්. මේ පල්ලෙහා මම පැහැදිලි කරලා තියෙන්නේ. ටර්ම් මිනිට් තියෙනවා මේගොල්ලන්ට. මොකද මේ අමාත්‍යාංශ වලට පත් වෙන කට්ටිය මේගොල්ලෝ අපොයින්ට් වෙන්නේ අර දිස්ත්‍රික් එක දිස්ත්‍රික් වලින් තෝරා ගන්න මේ කට්ටිය තෝරාගන්න එක දිස්ත්‍රික් වලින් සුසුකම් ආයේ අනුව තමයි මේගොල්ලෝ තෝරාගන්නේ. ඒක ඒගොල්ලන්ට ටර්ම් ලිමිට් එකක් තියෙනවා. මේ අමාත්‍යාංශයේ මේ ජීවිත කාලෙම ඉන්න බෑ. right දැන් එක ඩිපාර්ට්මන්ට් එකක් ගත්තොත් අපි හිතමු උදාහරණයකට අපි military and intelligence කියලා ගමුකෝ. ඒකට ඒක ඉන්නේ ගොඩක් ආමි එකේ කට්ටිය. right ආමි එකේ හරිය forces වල කට්ටිය තමයි වෙන්නේ. දැන් ඒගොල්ලන්ට ආමි එකේ forces වල rank එකක් තියෙන්න පුළුවන්. ඒක එක පිළිවෙතක්. නමුත් ඒගොල්ලෝ අපොයින්ට් වුණාම මිනිස්ට්‍රි එකට ඩිෆෙන්ස් මිනිස්ට්‍රි එකේ වැඩ කරන්නාම එතකොට ඒගොල්ලෝ ඩිෆෙන්ස් මිනිස්ට්‍රි එකේ ටර්ම් ලිමිට් එකට තමයි වෙන්නේ. ඒ ටර්ම් ලිමිට් එක කරනවා ඒගොල්ලෝ ආයිමත් හමුදාවේ රිටයර් වෙන්නේ නැත්නම් ආයි හමුදාවට ගිහිල්ලා ඉවරලා හමුදාවේ වැඩක් කරගෙන ඉන්නවා. අර මිනිස්ට්‍රි එකට වෙලා එහෙම ඉන්න බැරිය. එතකොට නම් මිනිස්ට්‍රි එකටම බෝඩ් ඔෆ් ඩිරෙක්ටර්ස්ලා ඉන්නවා. බෙදෙන්නේ නැති ගාණක් වෙන්නේ 3ක් හරි 5ක් හරි එහෙම ඉන්නේ. ඊළඟ මැනේජර්ස්ලා කීප දෙනෙක් ඉන්නවා. සුපර්වයිසර්ස්ලා ඉන්නවා. ඊළඟ ස්ටාෆ් එකේ ඉන්නවා. කොහොමද වෙන්නේ? එතකොට මිනිස්ටර් කෙනෙකුට අවුරුදු 2යි. මම කියවනේ. ඇත්තටම අවුරුදු 3ක් තියෙනවා. නමුත් වැඩ කරන ඇත්තටම ඇක්ටිව්ලි වැඩ කරන්නේ අවුරුදු 2යි. මාස 6ක් එයා අපොයින්ට් වෙන්න ඉස්සෙල්ලා මාස 6කට කලින් එයා ඒ ගන්න යන මිනිස්ට්‍රි එක ඔඩිට් කරනවා. එයාගේ ටීම් එකත් එක්ක. ඒක ට්‍රාන්සිෂන් පීරියඩ් එක කියලා කියන්නේ. එයා මිනිස්ට්‍රි එක ගන්න ඉස්සෙල්ලා ඔක්කොම ඔඩිට් කරලා යන ප්‍රොජෙක්ට් මොනවද වෙන්න ඕන. ඒහා දැනුමත් එක්ක තමයි එයාගේ ටර්ම් එක ස්ටාර්ට් කරන්නේ. ඒක ඒ අවුරුදු දෙකේ ඇතුළත ඊට පස්සේ එයාගේ ප්‍රොජෙක්ට් එක එයා කරලා ඉවරලා එයා තව මාස 6ක් ආයිත් ඉන්නවා ඊළඟ මිනිස්ටර්ත් එක්ක වැඩ කරන්න. සයිඩ් බයි සයිඩ්.
right? එතකොට දෙවෙනි මාස 6 අවුරුදු දෙක ඉවරලාම next 6 month වල එයාට බලතල නැහැ. නමුත් එයා කර හිටව projects ටික follow කරන්න ඕනේ. එයා responsible, right? So I just explain all the topics. I think it is unnecessary to explain in English. I just put this slide. What are the topics on the three ministries? But the important part is the key jobs. Okay, key jobs of these topics are number one is direction. These projects are coming from those council members related to those districts, related to these subjects. It can be military or security or environmental, transport, or it's related to foreign. So council members, they has to propose these projects into the ministries, then get the budget approved and get the final approval from president and prime minister, right? So that's the structure. So once they get the approval, so it's related policies, government policies and everything need to establish. Whatever established, it becomes digitalized. හැම නීතියක්ම හැදෙනවා ඒ government ක්‍රමයේද හැමදේම digital වෙනවා. එහෙම නැති ඒවා. ඒ කියන්නේ දැනට නැත්තම් ඒක structure එක හැදෙනවා system එකේ. right? ඊට පස්සේ budgetary monitoring. සල්ලි යන්නේ කොහෙද? Where is the money going? Rather check and balances. Then performance and suddenly the money has been sent, but is the project is performing on time? Those days we say Mugala vitarai, opening stone, then after that nothing happened, or cannot do like that. Okay, if tell that, then they will take back the money and that minister will get black mark, blacklisted, NATO, no action, talk only, right? So cannot happen this way. And then internal audits, all the structural audits, and finally compliance, quality level. If there is a road construction or if there is some project, tourism project, okay, let's say an event, also these ministerial auditors will come and have a look how they are doing. If they are not doing, they have authority to stop and ask for a corrective action. All the corrective action. And then number two is all these ministerial staffs are appointed by from the council projects. Okay, they are actually coming from 25 districts and they had been appointed as government staff, not political staff, not political appointed. So they also have a certain competition to reach to this level. Okay, and their term limit is 3 years, some are 2 years, some are 4 years, right? So why the 4 years, why the 2 years? So as an example, there are board of directors and managers and supervisors and staff for a ministry, right? For the minister one, right? So this particular minister, if you had been elected and appointed, you have 6-month period before the last minister's term limit is end. You have 6-month period to evaluate, audit and do those 5 actions with your team, because you are going to take over this ministry. In our Sri Lanka, minister is ready 6 months before to take over the ministry, not just after the election go and sit on the chair. Why is that? Because you are going to take over the previous minister's work, right? So that's how the projects are continue. And when the government change, some projects are stopped. Don't know what happened. It just suddenly stopped. No. In our Sri Lanka, it's not like that. The next minister has to continue and end it. He is responsible to continue because it also coming from the government, right? So let's say this minister takes 6 months to audit and get ready. Then his term limit start for 2 years. Okay, then you need to perform on this project. He can perform more better than the earlier minister. Fine. So that is his credit, his performance. And then after your 2 years term limit finish, then the next minister comes. So in that time, you are still responsible for another 6 months. So total 3 years, right? But the last 6 months, you don't have the signatory power.
You don't have the executive power over the project because the new minister already taken. But you cannot be get lost, cannot be disappeared. If there is any other hiccup, some non-transparent things, so need to be corrected, you are still responsible. Then only you can go back to whatever the department in your own district. You become a normal, whoever the government officer. Your political career is finished at that time. There's a term limit. So this term limit, board of directors 2 years, managers 3 years, supervisors, staff 4 years. Why they have a little bit higher term limit? Because they are the people who really follow up on the ground, right? It's like certain projects, like let's say a highway project. Let's say they are going to expand the port. It is not just 6 months work, no, right? It is later at least 3-4 years to finish. So the person who follow up that audit has to end it. Okay, so that those cases, president and the council members have authority to, if need to be extended for 1 more year, let's say, okay, yes. So that's become his credit. Okay, he will be awarded certificate. So what? Even his name will be on the project, the title, fine, because you are the good performed government staff. Okay, so summary එක තමයි සම්පූර්ණයෙන්ම ඔය අමාත්‍යාංශ සහ ඔය දැනට ඔය අපේ 225 ප්‍රශ්නෙට ඇත්තටම අවශ්‍ය වෙන්නේ 30 දෙනා. right? උසාවිය පැත්තකට ගමුකෝ. උසාවිය 225ට ආවිත් ඇත්තටම අවශ්‍ය වෙන්නේ 30 දෙනයි. ওই 30 දෙනාගෙන් ඩිජිටල් සිස්ටම් එක දාලා ගවර්න්මන්ට් එක 99% effective. Right? We can perform at 99% effective and efficiency using the digital technology.